කොහොමද හැමෝටම ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට තව ලස්සන දේවල් ටිකක් කියලා දෙන්න ඕන කියලා හිතුණා ඉංග්‍රීසි වලින්. ඉතින් ඔන්න අදත් අපි මේ දවස් ටිකේම ඉන්න ලස්සන තැනට ආවා. නේද නංගි? හරි. වැඩි කතාවක් ඕනේ නැහැ. අපි කියලා දෙමු. ඔව් නංගිට මම අද කියලා දෙන්නම් ලස්සන දේවල් ටිකක්. මේක ගොඩක් වෙලාවට වැදගත් වෙන දේවල්. නේද නංගි? ඔව්. එහෙම ඉගෙන ගත්තාම ටිකක් ඔලුවට යනවා නේද? ඇත්තටමයි ඔව්. මොකද මේ දැන් එක සැරේ ගොඩක් කියලා දෙනකොටත් අමාරුයි. ටිකක් අරම දෙක තුනක් කියලා දෙනකොට අපිට අර ප්‍රොෆෙෂනල් විදිහට ලස්සනට කතා කරන්න පුළුවන්. ටිකක් අමුතු විදිහට අර හැමෝම කියන දේවල් නෙමෙයි. ටිකක් වෙනස් විදිහට අලුත් විදිහට අපිට කතා කරන්න පුළුවන් මේ දේවල් එක්ක. අනිවාර්යයෙන්ම. ඉතින් අපි මේව ගොඩාක් ඉගෙන ගන්න ෆිල්ම්ස් බලලා අපි ඉස්සරින්දම ගොඩාක් ෆිල්ම්ස් බලනම ඒක අපි ફોකස් කරන්නේ ඒගොල්ලෝ කතා කරන දේවල් වලට. ෆිල්ම් එකත් ලස්සන වෙන්න ඕනේ. ඔව්. එතකොටනේ බලන්න හිතෙන්නේ. ඉතින් ඒවල තියෙන ලස්සන දේවල් අපි අල්ල ගන්නවා. අපි ඉංග්‍රීසි කතා කරනකොට අපි ඒවත් යූස් කරනවා. ඒ යූස් කරන දේවල් තමයි මේ කියලා දෙන්නේ අපේ යාළුවන්ට. හරි. නම් එහෙනම් මෙන්න මේක කොහොමද කියන්නේ? මොකද්ද? දැන් අපි ගොඩක් වෙලාවට උදේට නැගිටිනකොට එලාම් එක තියෙනවානේ. මම නම් එලාම් එක තියෙනවා. නංගි තියෙනවා? තියෙනවා නේ. හරි. ඔයා එලාම් එක තිබ්බද? කොහොමද මේක ඉංග්‍රීසි වලින් අහන්නේ? පුට් අන්න. ඔය පුට් කියන එක තමයි ගොඩක් කට්ටිය දාන්නේ මේ තිබ්බා කියන අදහස එන්න. පුට් නෙමෙයි set කියන එක එන්න ඕනේ. SET කියන එක. Did you set the alarm? කොහමද? Did you set the alarm? අන්න හරි. Did you set the alarm? ඉතින් ඔන්නෝම තමයි අපි අහන්න ඕනේ නංගි. එලාම් එක තිබ්බද කියලා. Okay. හරි. දැන් ඒක තේරුණානේ? set did you set the alarm? set the alarm. Did you set the alarm? හරි. මේක කොහොමද කියන්නේ? මම එලාම් එක උදේ 6ට තිබ්බා. I set the alarm at 6. අන්න වරද ගත්තා එතන. ඔය at කියන එක සාමාන්‍යයෙන් උතනට දාන්නේ නැහැ. ගොඩක් කට්ටිය දානවා. හරිද? ඔය at කියන එක දාන්න නැතුව ලස්සනට මේ 4 කියන එක තමයි දාන්නේ. ඒ 4 කියන එක දැන් ඔයගොල්ලන්ට මේ ඩිස්ප්ලේ එක යටින් බලා ගන්න පුළුවන්. I set ඒ කියන්නේ මම තිබ්බා. හරිද? මම එලාම් එක set කරා කියන එක ඔය set කියන එකේ past tense එකත් setම තමයි. ඔව් ඒක තමයි මම කියන්නේ ගියේ. මේ නැත්තම් හිතයි මේ set කියලා තිබ්බා කිව්වමත් අපි ආයි set කියනවාද කියලා ඒකේ past එකත් setම තමයි. ඒකේ setම තමයි. I set the alarm for 6 am. I set the alarm for 6 am. හරි. ඒක තේරුණාද? ඔව් තේරුණා. යා 4 කියන එක 6ට තිබ්බා මම එලාම් එක. I set the alarm for 6 am. මෙන්න මේක නම් කොහොමද කියන්නේ? මොකද? ඒ කියන්නේ මම යනවා කියන්නේ I go කියන එකනේ. ඒක තව ටිකක් ලස්සනට පිටරට කට්ටිය native speakersලා use කරන විදිහට කොහොමද කියන්නේ? මට දැන් පරක්කු වෙනවා. මට මාර නිදිමතයි මම ඇඳට යනවා. කියන්නේ ඇඳට යනවා. මම බැඩට යනවා. ඔව් මට පරක්කු වෙනවා. මම දැන් ටකල බැඩට යනවා. යානම කියන අදහස උතන්ට ගන්න පුළුවන් තව මොනවද? මුලින්ම කිව්වා නේද go කියන එක නැතුව කියලා. yes. දැන් go කියන එකනේ අපි ගොඩාක් වෙලාවට දාන්නේ go කියන එක නැතුව තමයි අපි මේක අලුත් දෙයක් පාවිච්චි කරන්න ඕනේ මේ වෙනුවට. කොහොමද? හරි. off කියන වචනේ තමයි use කරන්න ඕනේ. හරි. I'm getting late. මට පරක්කු වෙනවා. I'm getting very late. මට ගොඩක් පරක්කු වෙනවා. මම මේ ඇඳට යනවා. I'm off to bed. අන්න ඉගෙන ගන්න. I'm off to bed. I'm කියන එක I'm off to bed. ඉතින් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන් නම් මේක හරි සරලයි. off කියන එක. I'm off to work. හරි. මම බැඩට යනවා. මං අනිවාර්යෙන් දැන් යන්න ඕනේ. හරි. I must be off now. හරිද? I'm tired. කියන්නේ මට මහන්සි. මම කොහොමද කියන්නේ මට මහන්සි මම දැන් යා යුතුයි. මම අනිවාර්යෙන් දැන් යන්න ඕනේ. I'm so tired. I must be off now. Very good. Very good. right. අයියත් එක්ක ඉඳලා දුකද මගේ ඉංග්‍රීසි හැදලා තියෙන්නේ. yes. ඉතින් අංගිත් එක්ක ඉඳලා මගේ ඉංග්‍රීසි හැදෙනවා. හරි. I'm really tired. මට ගොඩක් මහන්සි. I'm really tired. මම දැන් යන්න ඕනේ. I must be off now. ඉස්සෙල්ලා කියලා දුන්නා. I'm getting late. So I'm off to bed. I'm off to bed. මම එතට යනවා කියන එක. හරි. ඉතින් ඔන්න ඔය විදිහට අපිට use කරන්න පුළුවන් ඔය off කියන වචනේ දාලා. Okay? I'm off to work. I'm off to bed. ඔන්න ඔය විදිහට දාන්න පුළුවන්. ඔක තේරුණා නංගි? තේරුණා. ඉතින් අපි මේ අද ඉන්නේ ටික හවස. දැන් මේ වෙලාව සාමාන්‍යයෙන් 6ට කිට්ටු කරලා ඇති. 6ට කිට්ටු කරලා ඇති. නිකන් බලන්න පොඩ්ඩක් හරි ලස්සන දර්ශනයක්. හරි ලස්සනයි වටපිටාව. ඉතින් මේ පාරත් හරි සුන්දරයි. ඉතින් අපි මේ ටිකේම ඉන්නා වගේ දැන් අද ඉන්නෙත් අපි කරදියාන කුණු දාන තැන එක දැන් ඔය තියෙන්නේ කුණු කන්ද. එතන තමයි ඔක්කොම ට්‍රැක්ටර්ස් ඒවා එතනට ඇවිල්ලා එතන තමයි කුණු දාන්නේ.
ට්‍රැක්ටර්ස් වලින් එතනට දැම්මතයි මේ හැමතැනම කුණු. yes මේ හැම අන්න එකයි මේ පාර ලස්සනට හදලා තියෙනවා. ඔව්. බලන්න නංගි අපි ටිකක් පෙන්නන්න. මේ වගේ වැඩ කරන්න එපා. මේ බලන්න හැම තැනම මේ පොලිතින් අපි මේ ඉන්නකොටත් ඔව් දැන් ගොඩක් ගෙනල්ලා දැම්ම හරි ඒවා මේ අර පොලිතින් බෑග් පිටින් ගෙනල්ලා හැමම දානවා. yes මේක හදලා තියෙනවා ලස්සන. නමුත් මේ බලන තැන පොලිතින් the plastic polythene can be seen. Don't do it. ඔව්. හරිද? right තව එකක් කියලා දෙන්නද? හරි. මම ලොකු පීඩනයක ඉන්න මේ දවස්වල. ඒ කියන්නේ මේ දවස්වල වැඩ වැඩි මට සල්ලි නෑ අති. හරිද? ආර්ථික ප්‍රශ්න මම මාර පීඩනයක ඉන්නේ. I'm in pressure. හරි පීඩනයට කියන්නේ ප්‍රෙෂර් කියන එකනේ. හරි. I am in pressure කියන එක තමයි නංගි කියන්නේ. හරි. ඒක ඉගෙන ගන්න මම ඒ කියන්නේ ලොකු පීඩනයක් යට ඉන්නේ කියන අදහසම උතන ගන්න ඕන. පීඩනයක ඉන්නේ. I am under pressure. ඉතින් ඔන්න නංගි කිව්වා වගේ under කියන එක තමයි ගන්න ඕනේ. I am under pressure. I am under pressure. ඉතින් these days I'm under pressure. I don't have money. So we have a gas a shortage, no fuel. So we are under pressure. We look පීඩනයකින් ඉන්නේ. So ඉතින් ඔන්න ඔහම ඔක යූස් කරන්න පුළුවන් under pressure කියන එක. නංගිට තේරුණාද ඒක? පොඩි දෙයක්. ඔව්. ඉතින් මේ පොඩි දේවල් ටිකක් තමයි අද උගන්වන්නේ. ඔය දේවල් හොඳට ඔළුවට දාගන්න. ඉතින් මේ ලස්සන බින්දින ගමන් අපේ පිටිපස්සෙන් තියෙන ලස්සන පරිසරයේ බින්දින ගමන් මේ දේවල් ඉගෙන ගන්න. හරි. තව දෙයක් උගන්වන්නම්. පේන විදිහට ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා. පේන විදිහට ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා. කොහොමද කියන්නේ? It looks like you have a problem. ඉතින් තව හරි විදිහට අහනවනේ. හරි විදිහටනේ මං ඇහුවේ. yes. හරි. පේන විදිහට කියනකොට වචනේ තමයි මේ seem කියන එක. S E E M seem like කියන එක. හරි. දැන් ඔතන කියන්නේ පේන විදිහට වට ප්‍රශ්නයක් තියෙනවා. පේන විදිහට it seem like නෙමෙයි it seems like it එක. it කියන්නේ එකයිනේ. එතකොට අර seem නෙමෙයි S එකක් ඇඩ් වෙන්න ඕනේ. it seems like you have a problem. It seems like you have a problem. පේන විදිහට වට ප්‍රශ්නයක් තියෙනවා. Seems like you have a problem. මට මොකක්ද ඒ වෙනුවෙන් කරන්න පුළුවන්? What can I do for you? Yeah, what can I do for you? Is there anything No. I can do for you? ඔන්න ඔහම අන්න පුළුවන්. It seems like ඔන්න ඔක කියන අනිත් එකයි like කියන එක දාන එකත් චුට්ටක් highlight කරමු අපි. It seems විතරක් නෙමෙයි it seems like කියලා අනිවාර්යයෙන්ම it seems like කියන එක use කරන්න ඕනේ. ඉතින් මම හිතනවා නංගි ඕකත් හොඳට තේරෙන්න ඇති කියලා නේ. නංගිට තේරුණාද? ඔව් මට තේරුණා. ඇත්තටම ලස්සනයි ගොඩක්. ඒ කියන්නේ අපි නිතරම කතා කරන ඒවා නෙවෙයි නෙමෙයි. ඒක අර තව කෙනෙක් ඉගෙන ගන්නකොට ඒක තේරෙනවා. හැමතිස්සෙම කියනකට වඩා මේ වගේ දෙයක් වෙනස් කරලා කියද්දි අර අහන් ඉන්න කට්ටියටත් ඒක ආසයි ටිකක් අර ලස්සනයි කතා කරද්දි. ඒක නිසා ওই ටික හොඳට හැමෝම පුරුදු වෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම පුරුදු වෙන්න. මොකද නංගිට තේරුණා කියන්නේ මම හිතනවා මගේ හැම යාළුවෙක්ටම හැම වැඩි හිටියෙක්ටම හැම දරුවෙක්ටම තේරෙන්නේ නැති කියලා. මොකද නංගිට මම නොතේරුණා කියලා හිතලා තමයි ගොඩක් දේවල් එක්ස්ප්ලේන් කරන්නේ. ඉතින් ඒක ගොඩක් කට්ටියට වටනවා කියලා හිතනවා. ඉතින් අපි හිතනවා ඔය කියලා දුන්න දේවල් ටික හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ලබන සතියේත් මේ වගේම අලුත් දේවල් ටිකක් කියලා දෙන්න. ඉතින් ලබන සතියේ හම්බ වෙනකන් අපේ හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම යාළුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.